මේකයි මට ඔයාලට කියන්න ඕනේ. මේකයි මට පැහැදිලි කරන්න ඕනේ. මේකයි මට දැනගන්න ඕනේ. අපි කොහොමද ඔන්න ඔය විදිහේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? මේකයි මට කියන්න ඕනේ. මේකයි මට දැනගන්න ඕනේ. මේකයි මට පැහැදිලි කරන්න ඕනේ. දැන් අපි ඔය විදිහේ අදහස් කියන්න අපි පාවිච්චි කරනවා this is what කියන phrase එක පාවිච්චි කරනවා. මේකයි මට කියන්න ඕනේ. ඒතර මට කියන්න ඕනේ කියන අදහස දෙන්නේ I want to tell. I want to tell. I want to tell. I want to tell කියන වචන හතරෙන් තමයි මට කියන්න ඕනේ කියන අදහස දෙන්නේ. එතකොට මේකයි this is what. දැන් ওই කොටස් දෙක අපිට එකට සම්බන්ධ කරන්න පුළුවන්. මේකයි මට කියන්න ඕනේ this is what I want to tell. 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 This is what එක තමයි පළවෙනි කොටස මේකයි කියන එක මට කියන්න ඕනේ කියන එක I want to tell. ඔය කොටස් දෙක එකතු කරා එතකොට ආවේ this is what I want to tell. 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 මේකයි මට කියන්න අවශ්‍ය. එහෙම නැත්නම් මේකයි මට කියන්න ඕනි. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ. ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින් මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඒ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාට ලස්සනට වැඩ කරන්න පුළුවන්. එහෙනම් ඔයාට කියන්න ඕනේ මේකයි මට දෙන්න ඕනේ කියලා. මේ දේ තමයි මට දෙන්න ඕනේ. ඒතර මේකයි this is what. දැන් අතන කිව්වනේ මට කියන්න ඕනේ කියන්න I want to tell නේ. එහෙනම් මට දෙන්න ඕනේ I want to give. හරිම සරලයි. අර tell කියලා තියෙන ක්‍රියාපදයේ වෙනුවට give කියන ක්‍රියාපදේ මාරු කරන්න විතරයි තියෙන්නේ. එතකොට අලුත් අදහසක් හැදිලා. එහෙනම් මේකයි මට දෙන්න ඕනේ. This is what I want to give. This is what I want to give. මේකයි මට දෙන්න අවශ්‍ය. එහෙම නැත්නම් මේකයි මට දෙන්න ඕනි. මේකයි මම පැහැදිලි කරන්න ඕනි. නැත්නම් මේකයි මට පැහැදිලි කරන්න අවශ්‍ය. මේකයි මට පැහැදිලි කරන්න අවශ්‍ය. This is what I want to explain. This is what මේකයි I want to explain. මේකයි මට පැහැදිලි කරන්න
ඕනි. නැත්නම් මේකයි මට පැහැදිලි කරන්න අවශ්‍ය. This is what I want to explain. This is what I want to explain. මේකයි මට කරන්න අවශ්‍ය. මේ දේ තමයි මට කරන්න අවශ්‍ය. මේ දේ තමයි මට කරන්න ඕනි. දැන් හරිම සරලයි. එක ක්‍රියාපදයයි මේ වගේ වෙනස් වෙන්නේ. අර අවසානයේ දාපු ක්‍රියාපදේ විතරයි. මේ දේ තමයි මට කරන්න අවශ්‍ය. යමක් කරනවට අපි කියන්නේ do කියලා. එහෙනම් මේ දේ තමයි මට කරන්න අවශ්‍ය. This is what I want to do. This is what I want to do. මේකයි මට කරන්න අවශ්‍ය. This is what එක කොටසක්. I want to do. I want ගාවට to දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි do කියන ක්‍රියාපදේ කියන්නේ. This is what I want to do. This is what I want to do. මේකයි මට කරන්න ඕනේ. එහෙම නැත්නම් මේකයි මට කරන්න අවශ්‍ය. මේ දේ තමයි මට ඉගෙන ගන්න අවශ්‍ය. මේ දේ තමයි මට ඉගෙන ගන්න අවශ්‍ය. This is what I want to. එතෙන් නිකන් අනිත් හැම වාක්‍යෙම ආවා. This is what I want to ඉගෙන ගන්නවට learn. එහෙනම් හරිම සරලයි. This is what I want to learn. This is what I want to learn. මේකයි මට ඉගෙන ගන්න අවශ්‍ය. මේ දේ තමයි මට ඉගෙන ගන්න ඕනේ. This is what I want to learn. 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 මේකයි මට ඉගෙන ගන්න ඕනේ. නැත්නම් මේ දේ තමයි මට ඉගෙන ගන්න අවශ්‍ය. මේකයි මට දැනගන්න ඕනේ. මේ දේ තමයි මට දැනගන්න ඕනේ. ඔයාට කෙනෙක්ගෙන් අහන්න අවශ්‍යයි. මේක තමයි මට දැනගන්න ඕනේ. නැත්නම් කෙනෙකුට කියන්න ඕනේ මේක තමයි මට දැනගන්න ඕනේ. මේ දේ තමයි මට දැනගන්න ඕනේ. එතකොට මේක අර විදිහම කොටස් දෙකෙන් තමයි යන්නේ. එතකොට මේ දේ තමයි this is what. මට දැනගන්න ඕනේ. I want to දැනගන්නවට no. I want to know. එතකොට ওই කොටස් දෙක එකට කරන්න ඕනේ. This is what I want to know. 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 මේකයි මට දැනගන්න අවශ්‍ය. මේකයි මට දැනගන්න ඕනේ. right එහෙනම් ඔයාලට පැහැදිලිද කොහොමද මේ this is what කියන එකට I want to කියන වචන තුනෙන් පස්සේ ක්‍රියාපදයක් දාලා අපේ අදහස කෙනෙක් එක්ක කතා කරන්න කියලා. අපි තව උදාහරණ කීපයක් සාකච්ඡා කරලා බලමු. මේකයි මට මිලදී ගන්න අවශ්‍ය. මේ දේ තමයි මට මිලදී ගන්න අවශ්‍ය. ඔයා කෙනෙකුට ගිහිල්ලා කියනවා යම් කිසි ෂොප් එකකට ගිහිල්ලා කියනවා මෙන්න මේක තමයි මට මිලදී ගන්න අවශ්‍ය. සමහරවිට ඔයාගේ නම දන්නේ නැහැ. හැබැයි ඒකේ පික්චර් එකක් තියෙනවා ඔයා ගාව. ඔයා ෆෝන් එකකින් ඒ පික්චර් එක අරගෙන කියනවා මෙන්න මේක තමයි මට මිලදී ගන්න ඕනේ. එතකොට මෙන්න මේ දේ තමයි this is what නැත්නම් මේකයි මට මිලදී ගන්න ඕනේ I want to buy. I want to buy. එතකොට මේකයි මට මිලදී ගන්න ඕනේ. අදහස් දෙක එකට සම්බන්ධ කරන්න ඕනේ. This is what I want to buy. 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 මේ දේ තමයි මට මිලදී ගන්න අවශ්‍ය. මේ දේ තමයි මට විකුණන්න අවශ්‍ය. මේ දේ තමයි මට විකුණන්න අවශ්‍ය. ඔයාගාව මොන හරි දෙයක් තියෙනවා විකුණන්න. ඔයා කෙනෙකුට පෙන්නලා කියනවා මෙන්න මේක තමයි මට විකුණන්න අවශ්‍ය. This is what ඒක පළවෙනි කොටස. මට විකුණන්න අවශ්‍යයි. I want to sell. This is what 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 I want to sell. ඔයාලා කියනෝනේ මෙන්න මේ දේ තමයි මට වගා කරන්න අවශ්‍ය. වවන්න අවශ්‍ය මේ දේ. මෙන්න මේ දේ තමයි මට වගා කරන්න අවශ්‍ය. නැත්නම් වවන්න අවශ්‍ය. වවනවට අපි කියනවා grow කියලා. නැත්නම් cultivate කියන අදහස ගන්නත් පුළුවන්. අපි ওই වචන දෙකම දාමු. මේ දේ තමයි මට වවන්න අවශ්‍ය. This is what ඒක පළවෙනි කොටස. මට වවන්න අවශ්‍යයි I want to grow. This is what I want to grow. ඔය කොටස් දෙක එකට කරන්න ඕනේ. This is what I want to grow. අපි grow වෙනකොට cultivate කියන වචනයෙන් දාමු. එතකොට ඔයාලට කියන්න පුළුවන් this is what මේ දේ තමයි
I want to cultivate. This is what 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 I want to cultivate. Right? මේ දේ තමයි මට හදන්න අවශ්‍ය. යමක් හදනවට අපි කියනවා make කියලා. ඒතර මේ දේ තමයි මට හදන්න අවශ්‍ය. This is what මට හදන්න ඕනේ. I want to make. I want to make. This is what I want to make. This is what I want to make. This is what I want to make. එහෙනම් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ this is what කියන ෆ්‍රේස් එකත් එක්ක I want to වලින් පස්සේ තව ක්‍රියාපදයක් දාලා අපේ අදහස තව කෙනෙකුට කියන්නේ කොහොමද කියලා. So practice these ideas themselves very much. Practice them again and again and remember them. After that you'd better try to make your own ideas. ඊට පස්සේ ඔයා try කරන්න ඔයාගේම අදහස් නිර්මාණය කරන්න. Right. So let's meet with another useful and practical video like this. So goodbye. Take care.